නැගිටපන් මීයල දෙන. යසයි ළමිසි හැදෙන තාලේ පස්සත් තුර දාගෙන නිදි. අයියෝ අම්මේ උදේම පටන් ගත්තද? උදේම බලපන් ගිහින් වෙලාව කීයද කියලා 8ටත් ළඟයි. ඔය කුණු කෙල හෝදන් මෙන්න මේක බීපන්. ආ. අර අංගනාවටත් ගිහින් කියපන් අර ළමයා තනියම කුස්සියේ වැඩ. වෙනත් එක්ක ගිහිල්ලා ළමයට උදව් දෙනවා. නෑ නෑ. අනේ අක්කා ඉඳිආප්පත් හදනවා. මරුනේ. ඔයාලා ආස නිසා මං හැදුවේ. කෝ කෝ එහාට එන්න එහාට එන්න මටත් හදලා දෙන්න කෝනේ මං ආසයි. යස ඉඳිආප්ප හැදිලා ඉන්නේ බං ඒක. පිටි ටික දාලා තියෙන්නේ වං ගෙඩියටද නැත්නම් උඹේ පස්ස පැත්තටද? මං මේ මිරිකන්නේ ලස්සනට බලන්නකො රැලි රැලි එන්නේ. ඔව් ඔව් ඔව්. ලස්සනට රැලි රැලි වගේ එනවා වං ගෙඩියෙන්. හැබැයි ඒ ටික තට්ටුවට වැටෙන්නේ නෑනේ නේද? මේ පලයන් යන්න මෙතනින්. ඒ ළමයි ටික පාඩුවේ කරගන්න දෙන්නෙත් නෑ. ආ එහෙනම් ඉතින් දෙන්නත් එක්ක කරගන්නකෝ. දැන් ඉතින් අපි ඕනේ නෑනේ. පුතා ඕක හැඩට හදලා ගන්න පුතේ.